ආයුබෝවන් මම කියලා දෙන්න යන්නේ රසම රස ව්‍යංජනයක් හදාගන්න කොටසිඹුලා කියන දේශීය වෛද්‍ය ක්‍රමයේදී භාවිතා කරන වැදගත් ශාකයකින් හටගන්න ගෙඩි වර්ගයකින්. මුලින්ම මේක හදන්න අපිට අවශ්‍ය වෙනවා කොටසිඹුලා කියන ගෙඩි වර්ගය. මේ කොටසිඹුලා ව්‍යංජනයට අවශ්‍ය වෙන ಜಾති දැන් අපි බලමු. කොටසිඹුලා මේක අපි මේ ගෙඩිය දෙකට පළල සුද්ධ කරලා ගන්න ඕනේ. මම ඉදිරියේදී පැහැදිලි කරන්නම්. මුලින්ම කොටකිඹුලා තම්බන්න ඕනේ. තැම්බීම සඳහා ගොරක කැබල්ලක් ඕනේ. ව්‍යංජනය සකසා ගන්න ලුණු, මිරිස්, තුන පහ, කහ සහ ටෙම්පරාදුව සඳහා අබ ස්වල්පයක්, වියලි මිරිස්, සතු ලුණු, සුදු ලුණු, තක්කාලි, මිරිස් සහ කරපිංචා අවශ්‍ය වෙනවා. ඊට අමතරව ව්‍යංජනය සකසා ගැනීමට දියකිරි සහ මිටිකිරි ස්වල්පය බැගිනුත් අවශ්‍ය වෙනවා. දැන් අපි බලමු මේ ගෙඩි සුද්ධ කරගන්නේ කොහොමද කියලා. මේ ගෙඩි මේ අතර කපන්නත් පුළුවන්. ඊට අමතරව මේ ආකාරයට කපන්නත් පුළුවන්. දැන් මම මේ තලන බටු වල වගේ මේ ඇතුලේ තියෙන ඇට ටික සුද්ධ කරගන්න ඕනේ. මෙහෙම බලාගත්තු එකේ ඇට සුද්ධ කරන්න ටිකක් අපහසුයි. මෙහෙම බලාගත්තාම අපිට මේ ඇට ඉවත් කරන්න ලේසියි. ඒක අපි මේ විදිහට ඉවත් කරගන්න. ඊට පස්සේ මේ වගේ වතුර භාජනයකට දාන්න අනිත් ටිකත් සුද්ධ කරගන්න. මේ පොඩි ගෙඩි වල සමහර අවස්ථාවන් වලදී ඇතුලේ ඇට නැහැ. ඒ නිසා ඒවා සුද්ධ කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. තියෙන්නේ අපි ඇට ඉවත් කරගෙන හොදලා පිරිසිදු කරගත්තු කොටසිඹුල. දැන් අපිට තියෙන්නේ මේක තම්බ ගන්න. මේක මේ වගේ ඇටලියකට දාගන්න ඕනේ. ඊට පස්සේ මේ කොරක කෑල්ල අපි මේකට දානවා. ලුණු ස්වල්පයකට අපිට අවශ්‍ය ප්‍රමාණයට අපි දාගන්නවා. මේක තම්බ ගන්න. දැන් මේ ගෙඩි ටික වැටෙන ප්‍රමාණයට වඩා පොඩ්ඩක් වැඩිපුර වතුර එකතු කරගන්න. මොකද මේකේ පොඩ්ඩක් ඝනකම වැඩි. ඒ ඝනකම මෙලෙක් කරගන්න තමයි අපි මුලින්ම වතුරෙන් තම්බ ගන්න. පැය භාගයක් විතර තැම්බෙන්න තිබුණාට පස්සේ දැන් මේක තැම්බිලා තියෙනවා. මේ මැද්දම මේ ගානට මෙලෙක් වෙන්න තැම්බිලා තියෙනවා. අපි බෝක් කරලා අර අපි තැම්බෙන්න දාපු ගොරක කෑල්ලත් අයින් කරලා වතුර ටික පෙරලා ගමු. මේ තියෙන්නේ අපි තම්බල පෙරලා ගත්තු කොටසිඹුල ගෙඩි. දැන් අපි මේක උයා ගන්නයි ලෑස්ති වෙන්නේ. ඒකට අපි කලින් සාදාගත්තු දියකිරි මේකට දාගන්න. ඊට පස්සේ
මිරිස් 3-5 සහ කහ. සහ තමන්ගේ රස අනුව නැවතත් අවශ්‍ය නම් ලුණු ස්වල්පයක් එකතු කරගන්න පුළුවන්. මේක හොඳින් කවලම් කරගෙන 3-5 දහසකට පස්සේ අපි කරපිංච ටිකකුයි තක්කාලි ටිකකුයි ලුණු ගත්තු ප්‍රමාණයෙන් භාගයක් වගේ ප්‍රමාණයක් රතු ලුණු දාගෙන හොඳින් කවලම් කරගෙන ලිපේ තියාගන්න. ඊටු ටික අපි ටෙම්පරාදුවට තියාගන්න. අපි කලින් දාගත්තු දියකිරි දැන් හින්දෙන් ඇවිල්ලා තියෙන්නේ. අපි දැන් මේකට මිටි කිරි ටිකක් එකතු කරගන්න. අපි ආයේ මේක ලිපේ පොඩ්ඩක් වෙලා හින්දෙන්න තියාගන්න. දැන් අපි දාගත්තු මිටිකිරි ටිකත් හොඳට හිඳිලා තියෙනවා. මේක අපි දැන් වෙන භාජනයකට අයින් කරගෙන ටෙම්පරාදුව සඳහා දැස්ති වෙනවා. අපි මේ ඇතිලියම තමයි භාවිතා කරන්නේ ටෙම්පරාදුව සඳහා. පොල් තෙල් මේස හැඳි 2ක පමණ ප්‍රමාණයක් දැන් මේ ඇතිලියටම අපි දාගත්තා. තෙල් ටික රත් වෙනකන් අපි අපෑට ටික දාගමු. අපෑට හොඳින් පිපුණාට පස්සේ අපි මිරිස් ටික එකතු කරගන්නවා. ඒ ටිකක් හොඳින් වැදුනහම අපි සුදු ලුණු මිරිස් කරපිංච සියල්ල එකතු කරගෙන මඩ වේලාවක් බෙද ගන්න. තක්කාලිත් එකතු කරගෙන හොඳට මේක ටෙම්පරාදු වුණාට පස්සේ අපි ආයේ මේ ටික එකට එකතු කරගන්නවා. දැන් මේක හොඳින් කවලම් කරගන්න. ටෙම්පරාදු හරියගෙන එනකොට ඔයගොල්ලන්ට හොඳ සුවඳක් දැනෙනවා. ඊට පස්සේ මේක හොඳින් කවලම් වුණාට පස්සේ ටික ඕෆ් කරගෙන කන්න පුළුවන්. මේ කියන්නේ අපේ රසවත් සහ පෝෂ්‍යදායී කොටි සුන්දර ව්‍යංජනය.